හොඳයි අද මට හම්බ වෙලා තියෙන LED ෆ්ලෑෂර් ලයිට් එකක් IP66 තමයි ක්ලාස් එක 10 watt හොඳට පේනවා පරණ වෙලා කැඩලා තිබිලා තමයි හම්බුනේ බලමු මේක රිපෙයාර් කරන්නේ කොහොමද කියලා ගලව ගන්න යන්නේ අපි ගලවමු දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති LED ලයිට් එක මම ගන්න හතර ගලවගෙන තියෙන්නේ අයින් කරා ඉවත් කරා මේ රබර් සීල් එකක් තියෙනවා ඒකත් කරගෙන අපි බලමු ඇතුළේ මොකද වෙලා තියෙන්නේ දැන් මම උඩ වීදුරුවත් ඉවත් කරගත්තකොට පේනවා මේ තියෙන්නේ අනිත් පැත්ත අපිට පේනවා ජල බින්දු තියෙනවා ජල වාෂ්ප මත ලයිට් එක ඇතුලේ වතුර ජල බින්දුවේ එකත් එකක් ගෑවෙනවා බලමු මොකද වෙනවා තියෙන්නේ කියලා තුලට වතුර ගිහිල්ලා හොදට තියෙනවා ජල වාෂ්ප මත ලයිට් එක බලමු මොකද වෙනවා තියෙන්නේ කියලා තුලට වතුර ගිහිල්ලා හොදට මම මේකේ ඉදිරිපස තැටිය ගලව ගන්නවා වතුර කියලා ජලය ගිහිල්ලා ඉන්නේ පේනවා මෙතන කාන්දු වීමක් තියෙනවා ලයිට් එක ගන්න වෙන්න පුළුවන් ජලයේ හින්දා ලීක් වීමක් තියෙනවා ඉතින් ඩ්‍රයිවර් යුනිට් එක මෙතන ඩ්‍රයිවර් යුනිට් එක බලන්න පේනවා වතුර යාමක් තියෙන්නේ ඩ්‍රයිවර් යුනිට් එක බේස් නිව්ටන් පැත්තෙන් ඉන් වෙලා පැත්තෙන් අවුට් කරලා දිනවා මම LED බල්බ් එකක් පේනවා ඉතින් ඔයාලට හොඳට මලට කාලා තියෙනවා මේ ඇනේ ගාව LED බල්බ් එකක් ගලව ගන්නවා ටිකක් අපහසුයි තනිය අදින් වීඩියෝ කරනකම අපිට චිප් එක හිමීට ගලවන්න ඕනේ මෙන්න පේනවා තත්ත්වයේ දිනනවා වගේ බලමු ඩ්‍රයිවර් යුනිට් එකයි මේකයි හොඳට වතුර හිතලා හොඳට සුද්ධ කරලා බලමු මොකද වෙන්නේ ඇත්තටම කියන්න සතුට මේ ලයිට් එක හොඳ තත්ත්වයේ තියෙනවා වගේ අපිට පේනවා මේ තියෙන්නේ LED වොට් 10 LED ෆ්ලෑෂ් ලයිට් එකේ ඩ්‍රයිවර් යුනිට් එක ඔය දැන් මම අනිත් පැත්තට තිබ්බේ මේ අතරේ තිබ්බේ ඇතුලේ ඒක පේනවා ඉතින් උන්ද බලනකොට අවුට්පුට් වෝල්ට් එක 6 ඉඳන් 12 වෝල්ට් එකෙන් 7 ඇම්පියර් ධාරාවක් ලබා ගන්නවා ප්ලස් මයිනස් රතු එක රෙඩ් කලර් ප්ලස් මයිනස් කළු බ්ලැක් LED එකේ 10 watt කියලා තියෙනවා LED drive එක බලමු අපි වෝල්ටේජ් මැනලා බලමු අපි පොඩ්ඩක් පාස් ගන්න රිසෝල්ට් කරන්න වෙයිද බලමු ඩ්‍රයිවර් යුනිට් එකත් ගලව ගත්තා මේ තියෙන්නේ සීල් ටයිප් ඇවිල්ලා තියෙන්නේ මේ ගන්න පේනවා කැප් එකක් මෙතන තියෙනවා මෙතන තියෙන ට්‍රාන්ස්ෆෝමරේ පොඩි ට්‍රාන්ස්ෆෝමර් එක කහ පාට කොටස දෙන්න මේක නම් කැප් එකක්
මේක ඉතින් චෙක් කරලා බලමු මේ සප්ලයි දීලා නේ. පැත්තෙන් AC පැත්තෙන් DC 12 volt එනවාද කියලා බලමු. ලයිට් එකක් තියෙනවා මෙතේ කෙලින්ම දාලා බලන්න පුළුවන්. හොඳයි දැන් අපි කිව්වා 6 volt and 12 volt සප්ලයි එක තමයි මේ LED එක ලබා ගන්න කියලා. ඉතින් මම LED එක හොඳයිද කියලා චෙක් කරන්න 12 සාමාන්‍යයෙන් 10 වගේ තමයි දෙන්නේ. 10 වගේ වෝල්ටේජ් එකක් එන්නේ මම භාවිත කරන විදුලිය. ඉතින් 10 අවුලක් නැහැ. ප්ලස් එක නම් සෙට් කරගත්තා. අපි මයිනස් එක ග්‍රවුන්ඩ් එක දීලා බලමු. මයිනස් දීලා බලමු LED ලයිට් එක පත් වේද කියලා. හොඳයි නැද්ද? ඕගලන්ට පේනවා LED ලයිට් එක හොඳ තත්ත්වයේ තියෙනවා. වරදක් නැහැ. හරි. ඉන්වර්ටර් එක හොඳද කියලා. ඉතින් ඉන්වර්ටර් එකට මම මීටරේ කෙලිම සම්බන්ධ කරන්නේ. මේ LED ලයිට් එක බලාගන්න පුළුවන්. ඉන්ඩිකේටර් ඕන් කරනවා නම් LED ලයිට් එක සම්බන්ධ කරගන්න එපා. මීටරෙන් වෝල්ටේජ් බලලා ඉවරලා මීටරෙන් වෝල්ටේජ් බලලා ඉවරලා මීටරෙන් ඩිරෙක්ට් සප්ලයි එක ඩ්‍රයිවර් යුනිට් එකෙන් ඩිරෙක්ට් සප්ලයි එක දෙන්න LED එකට. හරි. මල්ටිමීටරෙන් මේක චෙක් කරගන්න හැටි පෙන්නන්නම් LED එක. මේ තියෙන්නේ ඇනලොග් මල්ටිමීටර් එකක් තියෙන්නේ. මේක ඕම්ස් රේන්ජ් එකට දාන්න තියෙන්නේ. පේනවා ඉතින් උගලන්ට මේ මයිනස් වලට පොඩ්ඩක් මයිනස් වල හරි ඕම්ස් රේන්ජ් එකේ තියෙන්නේ. ඉතින් සාමාන්‍ය ඩයෝඩ් එකක් ක්‍රියා කරන ආකාරයට තමයි මේක වැඩ කරන්නේ. දැන් අපි ටොප්ස් දෙක තිබ්බා. කොමන් එකයි ප්ලස් එකයි මල්ටිමීටරේ පේන්නනවා. අපි රිනර් ප්‍රොබ් එකයි ප්ලස් ප්‍රොබ් එක. හැබැයි මේ ඇනලොග් මල්ටිමීටරේ ප්‍රශ්න තියෙනවා. මේ මෙතෙන්ට එන්නේ ප්ලස්, මේකට එන්නේ මයිනස්. මේ ඩීසල් මීටර එකේ නම් මේක ප්ලස් එකම මේක ප්ලස් එකම තමයි. මේක මයිනස් වෝල්ටේජ් එක තමයි. දැන් අපිට පේනවා උත්කමය පෙන්වනවා 15ට 16ක් විතර. ඔව් පෙන්වනවා 16ට අඩුයි. නම් 11ක් වගේ. මේ පැත්ත උත්කමනක් පෙන්වන්නේ නැහැ. ඩයෝඩ් එකක් සාමාන්‍ය ඩයෝඩ් එකක් ක්‍රියා කරන්නේ ඒ ආකාරයට තමයි පෙන්වන්නේ. ෂෝට් එකක් තිබ්බොත් මෙන්න මේ ආකාරයෙන් සම්පූර්ණ රේන්ජ් එක යනවා. මේකත් එක්ක ෂෝට් නැහැ. මේ හවුසින් එකත් එක්ක මේකත් මම රතු ප්‍රොබ් එකට තියෙනවා. මේ හවුසින් එකට තියෙනවා. එහෙම ලීක් එකක් ෂෝට් එකක් නැහැ. මේ දෙක අතර යනවා. හැබැයි අනිත් පැත්තට නැහැ. දැන් අපි පවර් සප්ලයි එක දෙන්න යන මේ තින්නේ ඉන්පුට් එක 230 ඉන් කරන්න මේ පැත්තට බලමු අපි. උත්කමනයක් පෙන්වන්නේ නැහැ. ෂෝට් එකක් තියෙනවද කියලා තමයි බලන්නේ වැඩි හරියක්ම. දැන් අපි අනිත් පැත්තත් බලමු. හොඳයි. අපි බලමු මේ පැත්තට තියෙනවද කියලා. ඒකත් එක්ක ප්ලස් එකත් එක්ක මේ එහෙමත් ඇතුලේ ෂෝරේමත් නැහැ. නියුට්‍රල් එකත් එක්ක බලමු. මේක හැබැයි ප්ලස් නියුට්‍රල් හරියටම දෙන්න ඕන නැත්තම් හොඳ තත්ත්වයේ තියෙනවා. ඉන්පුට් පැත්ත ෂෝට් එකක් නැහැ. සප්ලයි දීලා බලමු අපි. දෙයක් කියන්න බැරි වුණා. මම මේ කන්ටැක්ට් පොයින්ට් දෙක ඩීසෝල්ව් කරගත්තා. මතත් ඊයන් දාලා හොඳට පැහැසුවා. අද සෝල්ඩරින් කරගත්තා. මෙතන පොඩක්
ඩ්‍රයිසෝල් තිබ්බ ඒක නැවතත් ඩීසෝල් කරලා රීසෝල්ට් කර මෙති දෙවල් වැදත් මත තියන්න මේ ලයිව කර නිවටල් එක නිවටල් දැම්මං සප්ලයිදීල බලන්න යන්නේ ඔවුගලන්ට පේනවා වැඩ කරනවා පස්න තිබිල තියෙන්නේ ඩීසෝල්ඩගේ මේ වතුරකින් ගලීක් වෙලා ෂෝට්ට ගත්තිබිල තින්නේ වතුර යාම නිසා හැමතනම ෆ්ලෑෂර් ලයිට් එකේ සීරුම් වැඩ කටයුතු අවසానයි මම මේ උඩ කොටසේ හවුසින් එක තීන්ත පොඩක් ගාගත්තා සරල නිමාවක් තියෙන්නේ මේක තීන්ත පොඩක් ගාගත්තා දැන් හොඳ නිමාවක් තියෙනවා ඉතින් ඔයාලත් අපිත් එක්ක දිගටම එකතු වෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේක ඔන් කරලා බලමු කොහොමද කියලා ඔව් හොඳ තත්ත්වයේ පවතිනවා හරි එහෙනම් වැඩේ සාර්ථකයි